Hello everyone, welcome to our channel. අද මම ඔයාලට අරගෙන ආවේ chicken නැතුව chicken fried rice එකක් හදන හැටි. දැන් ඉතින් ඔයාලා බලනවා ඇතිනේ chicken නැතුව කොහොමද chicken fried rice එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ තමයි අපිට ඒකට ඕන කරන දේවල්. අද අපි විශේෂයෙන්ම කියලා ගන්නේ chicken වෙනුවට මුහුදු කුකුල කියන මාළු වර්ගය. මම මේ හැම දෙයක්ම description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. මුලින්ම අපි භාජනයක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි දෙකක් විතර දාගමු. ඊට පස්සේ අපි ඉඟුරු සුදු ලුණු සේර ටික දාලා ටිකක් ටෙම්පරාදු කරගමු. මම මේ ටෙම්පරාදුවට සේර එකතු කරගන්නේ අපේ බත් එක තවත් සුවඳ කරගන්න. ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. ඉඟුරු සුදු ලුණු හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි කරපිංච ටිකක් දාලා හොඳට ටෙම්පරාදු කරගමු. අපි ඉඟුරු සුදු ලුණු ටික සුවඳ එනකන් ටෙම්පරාදු කරගෙන ඊට පස්සේ අපි ලුණු ටික දාගමු. ඉතින් දැන් අපි කැරට් ටිකක් දාගෙන ඒකත් හොඳට කලවම් කරගමු. කැරට් ටික ටිකක් මැලවිගෙන එනකොට අපි ලුණු ටික එකතු කරගමු. දැන් අපි තව ටිකක් මේ ටික හොඳට කලවම් කරගමු. මම මේ වෙලාවේ අපේ ටෙම්පරාදුවට බටර් මේස හැන්දක් විතර එකතු කරනවා. එතකොට අපේ බත් එකේ රස තවත් වැඩි කරන නිසා. බටර් ටිකත් හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි කපාගත්තු ලුණු කොළ ටිකත් එකතු කරගෙන හොඳට කලවම් කරගමු. දැන් අපි අපේ chicken ඕන chicken ටික දාගෙන හොඳට කලවම් කරගමු. මම මේ මාළු ටික තම්බලා බැදලා තමයි අරගත්තේ. ගැඹුරු තෙලේ බදින්න ඕන නැහැ. පෑන් එකට තෙල් මේස හැඳ දෙකක් දාලා බෙද ගන්න පුළුවන් හොඳට. දැන් අපි අපේ ටෙම්පරාදුවට ගම්බිරිස් ටික එකතු කරගමු. ගම්බිරිස් ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. මම නම් දාන්නේ තේ හැඳි එකමාරක් විතර. දැන් අපි ටෙම්පරාදුවට බිත්තර ටික එකතු කරගමු. අපේ රයිස් එකට ඇත්තටම බිත්තර ඕනිම නැහැ. බිත්තර නැතුවත් මේ රයිස් එක ගොඩක් රසයි. ඒත් මම අද බිත්තරත් එකතු කරගන්නවා. ටෙම්පරාදුවට බිත්තර ටික ටිකක් දාලා කවලම් කරනකොට ඉක්මනට ටෙම්පරාදුව වේලෙන්න බලනවා. ඒ නිසා අපි ටෙම්පරාදුව වේලෙන්න කලින් බත් ටිකත් අපි එකතු කරගමු. මුලින්ම අපි ගත්ත බත් ප්‍රමාණයෙන් භාගයක් වගේ දාලා හොඳට කලවම් කරගමු. ඊට පස්සේ ඊතර බත් ටිකක් දාලා කලවම් කරගන්න පුළුවන් අපිට. ඇත්තට මේ වෙලාවේදී අපේ කුස්සිය හරිම සුවඳයි. ඔයාලටත් මේ වගේ රයිස් එකක් ගෙදරදම හදාගන්න පුළුවන්. මේකට ගොඩාක් දේවල් ඕන කරන්නේ නැහැ. ගෙදර තියෙන දේවල් වලින්ම හදාගන්න පුළුවන්.
බත් එක හොඳට කලවම් කරලා මම තෙල් තේ හැඳි එකහමාරක් විතර දාගන්නවා බත් එකට. මොකද බිත්තර දාපු හින්දා බත් එක වේලෙන්න බලන නිසා. ඒකත් ඔයාලගේ රස අනුව කැමැත්ත පරිදි එක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. මම අද අපේ බත් එක කන්න හදාගන්නේ රසමලස ලුණු මිරිසක්. ඒ ලුණු මිරිසටත් ඕන කරන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ ලුණු මිරිසට තක්කාලි වැඩියෙන් දාන නිසා හොදි නැත වුණත් බත් එක කන්න පුළුවන් හොඳට. මම මේ ලුණු මිරිස හදන්නේ බ්ලෙන්ඩර් එකේ. අපි ඕන කරන හැමදේම බ්ලෙන්ඩර් කප් එකට දාගෙන හොඳට බ්ලෙන්ඩ් කරගමු. මේකට දාන ලුණු ප්‍රමාණය රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලට. මේ තියෙන්නේ අපේ රසමලස චිකන් ඕන චිකන් ෆ්‍රයිඩ් රයිස් එක. මේ වගේ තව තවත් වීඩියෝ බලන්න අපව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.